ජාතික ජ්‍යොතිර්වේදීන්ගේ එකතුව Facebook සමූහයට අනුබද්ධිත ඇසිතිසි ජ්‍යොතිෂ ඇකඩමිය මගින් පවත්වනු ලබන නවතම ජ්‍යොතිර්විද්‍යා පාඨමාලාව. සුපුරුදු කණ්ඩායම් ක්‍රමයට අමතරව වැඩි දෙනාගේ ඉල්ලීම මත මෙවර ඔබට අවශ්‍ය විෂය තෝරා ගනිමින් එම විෂය සම්බන්ධ දිවයිනේ දක්ෂ ප්‍රවීණතම මෙම ගුරු මණ්ඩලය යටතේ විෂයන් හැදෑරීමේ අවස්ථාව දැන් ඔබට ලබා දී ඇත. වේදීය ජ්‍යොතිෂ ප්‍රවීණ දේශිකා ආචාර්ය තක්ෂිලා සූරිබණ්ඩාර මහත්මිය. ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂ වෛද්‍ය නිරංජන් මහකුඹුර මහතා. තාජික ජ්‍යොතිෂ දේශීය වෛද්‍යාචාර්ය තිලක් ද සිල්වා මහතා. වාස්තු විද්‍යාව ආචාර්ය කැලුම් ගුණතිලක මහතා. හස්තරේඛා සහ අංක විද්‍යාව ප්‍රවීණ හස්තරේඛා සහ අංක විද්‍යා දේශක සුජිත් රුබේරු මහතා. මෙම සියලුම පාඨමාලා ඔක්තෝබර් මුල සතියේදී ආරම්භ වේ. ඇසිදිසි ජ්‍යොතිෂ ඇකඩමිය ශ්‍රී ලාංකීය ජ්‍යොතිෂයේ හෙට දවස වෙනුවෙන්. විමසීම් සංජීව 07 88 244 944.